සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. ඔන්න යාළුවනේ house.tel කේ අපි තවත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් සියලුම ශ්‍රී ලාංකික ජනතාවගේ නිවාස ඉඩකඩම් සිහිනේ ඉක්මනින්ම සැබෑ වෙන්න කියලා ඔන්න ප්‍රාර්ථනා කරන ගමන් යමු අද වීඩියෝ එකට. යාළුවනේ ගොඩක් දිනක් අපිට කතා කරලා අඩු මුදලට නිවාස ඉඩකඩම් හොයනවා. ඔන්න ඒ යාළුව වෙනුවෙන් රුපියල් ලක්ෂ 12කට වගේ ගන්න පුළුවන් නිවසක් ගැන විස්තරයක් තමයි අරගෙන ආවේ. මේ නිවසේ පොඩි පොඩි වැඩ ටිකක් ඉවර කරලා ඔයාලට පදිංචි වීමේ හැකියාව දෙනවා. ඔන්න ඉතින් ස්වභාව සෞන්දර්යයට කැමති ඔයාට අලංකාර දොළපාරකට මායිම් වෙලා තමයි මේ නිවසේ පිටලා තියෙන්නේ. මේ නිවසේ මිලවෙන්නේ රුපියල් ලක්ෂ 12යි. වීඩියෝ එක ස්කිප් කරන්න දුව බලන්න ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. මේ නිවස හරියටම හම්බ වෙන්නේ යාළුවනේ मोरवक नगरेट किलोमीटर हतक दुरी बानगल की गम प्रदेश निवस फिल्लतीन संपूर्ण इडमतीन पर्चे हतलिया दरट मे निवस कामरे साले कैम कामरे कुस्सी इति कर लतीन इति यालुने मेक दिदास इसे वगे तम हदल इवर कर लतीन पोलगस भाकुत मे इडमे दरक गन्न पुलवान बलपत्र उपत्तम दंटती वाला प्रादेशिक सभा वहर वाले नमटम मे उप हदागनी मे हेके अवतीयनवा मिल के अन्ट रुपया लक्ष दुलाई हदीसी मुदल आवश्यकता व्यक्तिशा मे वगे मुदल घट मे निवस विकुराने वाल पुलवान वेड विस्तर धनगण बिंदु हेत्त हताई हेट हतराई पनस्पाई हयसी हेत्ट हो बिंदु हेत्टाई पनस् दिखा हतलिस्पाई हसिय पनस अटकियन हिमिकर दुर्घतना कथा करला धनगण हरियालोने मे वगे बटीन अलुत्म वीडियो इक्मनी महमेमो अतट गिंग हेमोटम सुपदवसा।